දිවෝසී මිහිරසොයා වැඩසටහන සෑම පුරපසළොස්වක පොහෝ දිනකම ඔබ හමුවට ගෙනෙනු ලබන්නේ ඔබට යහපත හා අභිවෘද්ධිය ඒ වගේම ඔබට නිරෝගීමත් දිවියක් උදා කිරීම සඳහා අත්වලක් සැපයීමක් වශයෙන්. ඉතින් ඒ අනුව අද දවසේ ප්‍රාර්ථනා කරන්නේ මේ 2015 නව වසර තුළ ඔබට නිදුක්ව නිරෝගීව යහපත් සතුටින් සමාදානින් යුතුව ජීවත් වෙන්න වාසනාව සහ සෞභාග්‍ය ඒකාන්තයෙන්ම උදා වේවා කියලා. ඉතින් ඒ අනුව අද දවසේ අප සූදානම් වෙන්නේ හෝමියෝපැති වැඩසටහන තුලින් ගෙන එන දිවෝසී මිහිරසොයා වැඩසටහන ආරම්භ කිරීම සඳහා. සුපුරුදු පරිදි අද දවසේ අපත් සමග සම්බන්ධ වෙන්නේ දෙහිවල ගල්කිස්ස මහනගර සභාවේ හෝමියෝපැති වෛද්‍ය මධ්‍යස්ථානයේ ස්ථාන භාර වෛද්‍ය නිලධාරිණී අනුෂා හේමකුමාර මහත්මිය සමගින් තමයි අද දවසේ මේ කතා බහ කරන්න සූදානම් වෙන්නේ. ඇය වෛද්‍යවරියක් වශයෙන් මුළු මහත් සමාජයට මහඟු මෙහෙවරක් සිදු කරන චරිතයක්. විශේෂයෙන්ම රෝගීන් පිළිබඳව අසීමිත කරුණාවෙන් දයාවෙන් යුක්තව රෝගීන්ට ඔවුන්ගේ යහපත පිණිස, ඔවුන්ගේ නිරෝගීභාවය පිණිස, ඔවුන්ගේ දියුණුව පිණිස, ඔවුන්ගේ කායික මානසික සුභසිද්ධිය පිණිස කටයුතු කරන වෛද්‍යවරියක් නිසා ඇය සමගින් තමයි අද දවසේ අපි මේ පිළිබඳව සාකච්ඡා කරන්න බලාපොරොත්තු. ඔබතුමිය ආයිබෝවන් කියලා පිළිගනු ලබනවා. එහෙමනම් අද දවසේ අප සූදානම් වෙන්නේ මේ අලුත් අවුරුද්දක් උදා වී තිබෙන නිසා නැවතත් අපි මේ වැඩසටහන පිළිබඳව පූර්විකාවක් සඳහන් කළා. අපි මේ වැඩ කටයුත්ත ආරම්භ කරන්න. වෛද්‍යතුමියනි මේ හෝමියෝපැති වෛද්‍ය ක්‍රමයේ පිළිබඳව අපි දිගින් දිගටම කතා බහ කරන්න යෙදුණා. හැබැයි අද දවසේත් මේ අලුත් අවුරුද්දක් උදා වී තිබෙන නිසා වැඩසටහන සමගින් බොහෝ පිරිසක් අලුතින් සම්බන්ධ වෙන නිසා අපි මුලින්ම මේ හෝමියෝපැති වෛද්‍ය ක්‍රමය කියන්නේ කුමක්ද කියලා විස්තර කරලා අද දවසේ අපි වැඩසටහනට ප්‍රවිෂ්ඨ වෙමු. හෝමියෝපැති කියලා කියන්නේ ඊටාම විද්‍යානුකූල වූ අතුරු ආබාධ නැති වෛද්‍ය ක්‍රමයක්. මේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය හේතු කොට පදනම් වූවා. මෙහිදී රෝග ලක්ෂණත් සමග රෝග මූලය සම්පූර්ණයෙන් ඉවත් කරගත හැකි ඊටාම විද්‍යානුකූල වෛද්‍ය ක්‍රමයක් ලෙස හෝමියෝපැති හඳුන්වනවා. හෝමියෝපැති වෛද්‍ය ක්‍රමයේ තිබෙන ප්‍රබලත්වය සහ හෝමියෝපැති වෛද්‍ය ක්‍රමය කියන්නේ කුමක්ද කියලා ඊටාමත්ම සරලව පැහැදිලි කරන්න යෙදුනේ ඔබට එය වඩාත්ම වැඩදායී වන නිසා. වෛද්‍යතුමිය අතරේ පැහැදිලි කිරීමක් කරන්න මේ රෝගී තත්ත්වයක් යන කුමක්ද කෙනෙක් අපි හිතමු රෝගී තත්ත්වයක් යන කුමක්ද කිව්වට පස්සේ විවිධ අය ඔළුවෙන් විවිධ වූ අදහස් දරාගෙන ඉන්න පුළුවන්. ඔබතුමියකින් කෙටියෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙන මේ කෙනෙක්ගේ රෝගී තත්ත්වයක් කියන්නේ කුමක්ද? කෙනෙකුගේ රෝගී තත්ත්වයක් කියන්නේ කුමක්ද කියන එක පැහැදිලි කරොත් ඔවුන්ට මං හිතන්නේ ඉතාමත් වැදගත් වේවි. අපේ මේ ශරීරය ගත්තොත් විවිධ ඉන්ද්‍රිය පද්ධති වලින් මේ ශරීරය සමන්විත වෙලා තියෙනවා. මේ ඉන්ද්‍රිය පද්ධති සියල්ලගෙම ඒවට හැඟීම් දැනීම් ඒ වගේම ආරක්ෂාව රැකවරණය මේ සියල්ලම දෙමින් සමතුලිතතාවය තබා ගන්න අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතියයි. මේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය මොනියම් හේතුවකින් හෝ අසමතුලිතතාවයට පත්වීම අපි රෝගීතාවයක් ලෙස හඳුන්වනවා. අප හැම කෙනෙක්ම බොහෝමත්ම ප්‍රියතාවයක් දක්වනවා, කැමැත්තක් දක්වනවා අපි නිරෝගීව ඉතාමත්ම සුවෙන් සිටින්නට. එහෙමනම් අපි රෝගී තත්ත්වයෙන් අත්මිදීම සඳහායි යම්කිසි ප්‍රතිකාරයක් අපි සිදු කරනු ලබන්නේ. හෝමියෝපැති වෛද්‍ය ක්‍රමයේ තිබෙන වැදගත්කම සහ විශේෂත්වය වන්නේ වෛද්‍යතුමිය කලින් පැහැදිලි කළ ආකාරයට අතුරු ආබාධ රහිත ප්‍රතිකාර ක්‍රමයක් තමයි මේ හෝමියෝපැති වෛද්‍ය ප්‍රතිකාරය. ඒ නිසා කිසිම අතුරු ආබාධයකින් තොරව කෙනෙකුට බය නැතුව මේ ප්‍රතිකාරයන් අරගෙන නැත්නම් මේ බෙහෙත් පාවිච්චි කරලා තමන් අපේක්ෂා කරන රෝගී තත්ත්වෙන් අත්මිදීමේ හැකියාවක් පවතිනවා. අද දවසේ අපි මෙතෙක් කාලේ කතා නොකරපු රෝගී තත්ත්වයකට හෝමියෝපැති වෛද්‍ය ක්‍රමය තුළ ප්‍රතිකාර තිබෙනවා කියන කාරණාව පැහැදිලි කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඒ තමයි බොහෝ පිරිසක් මේ හතිය රෝගය නැත්නම් ඇදුම රෝගයෙන් අසීමිත ලෙස පීඩා විඳිනවා. මොකද කෙනෙකුට මේ රෝගය වැළඳුනාට පස්සේ ඒ රෝගියා විඳින පීඩනය කෙනෙකුට බලන් ඉන්නත් අපහසුයි. ඒ තරම්ම අසීමිත ලෙස දුකටපත් වෙනවා, වේදනාවටපත් වෙනවා. ඒ වගේ බොහෝ රෝගීන් මේ රෝගී තත්ත්ව නිසා මේ යන අවස්ථාත් තිබෙනවා. වෛද්‍යතුමනි මට පැහැදිලි කරන්න කුමක්ද මේ ඇදුම රෝගය කියන්නේ නැත්නම් මේ හතිය රෝගය කියලා කියන්නේ? ඒ සඳහා හෝමියෝපැති වෛද්‍ය ක්‍රමයේ තුල ඒ රෝගී තත්ත්වය නිට්ටාවට සුව කරන්න හැකියාවක් තිබෙනවද කියලා මම ඔබතුමියකින් දැනගන්න කැමතියි. මොකද අපිට බොහෝ අයගෙන් ඉල්ලීමක් තිබුණ මේ රෝගී තත්ත්වය පිළිබඳව කතා කරන්න. ඒ නිසා මම ඔබතුමියගෙන් සඳහා පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. අපි පිටින් ගන්නා වාතය අපි පෙනහළු කරා ගෙන යන්නේ
අපේ ශ්වාසනාල පද්ධතියයි. මේ ශ්වාසනාල පද්ධතිය යම් කිසි ප්‍රදාහයකට පත්වීමේ එක් කොටසක් ලෙස ඇදුම කියන තත්ත්වය ඇති වෙනවා. මෙහිදී අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ දුර්වලතාවයක් මේ රෝගීතාවයට හේතුව. මේ රෝගීතාවයට අපි හේතු කියලා ගත්තොත් තවත් හේතුවක් ලෙස අසාත්මිකතාවයක් මේට හේතු වෙනවා. ඒ වගේම ජානමය තත්ත්වත් මේට හේතු වෙනවා. මේ එක් පුද්ගලයාගේ ශරීරවල තියෙන ප්‍රතිශක්තිකරණය හා සම්බන්ධයි. යම් කෙනෙක් ඔය මේ දූවිලි අංශු, ඒ වගේම සතුන්ගේ ලොම්, ඒ වගේම අයිස්ක්‍රීම් වගේ සමහරක් කෑමවල වල තියෙන ඒ රසායනික ද්‍රව්‍ය, මේ දේවල් වලට ඒ ශරීර ඔරොත්තු දීමේ හැකියාව එනම් ප්‍රතිශක්තිකරණය එයාලගේ හොඳ තත්ත්වයෙන් පැවතීම තියෙනවා. නමුත් සමහරක් අයගේ ශරීරවන් මේ තත්ත්වයට ඒ අසාත්මිකතාවයට ගොදුරු වීම තුළින් අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය දක්වන යම් ප්‍රතිචාරයක් තුළ මේ ශ්වාසනාල ඉදිමීමකට ඒ වගේම රතු පහ ගැන්වීමකට පත් වෙනවා. මෙහිදී කෙනෙකුට කැස්ස ඇතිවීමත් ඒ වගේම පෙනහළු කරා යන වාතය හරියාකාරව ගමන් කිරීමේදී ඇතිවන අපහසුතා නිසාත් ඒ අයට හරියට හුස්ම ගැනීමේ අපහසුතාවය එනවා. ඒක අපි ඇදුම කියලා සඳහන් කරනවා. විශේෂයෙන් මේ අයට රාත්‍රී කාලයේදී කැස්ස ඇති වෙනවා. සමහරක් අයට ඒ රෝග ලක්ෂණ මොකද රාත්‍රී කාලයේදී මේ නාල සංකෝචනය වීම වැඩිපුර දක්වන්නේ රාත්‍රී කාලයේදී. එතකොට හෝමියෝපති කියන්නේ රෝග ලක්ෂණ මත පදනම් වෙච්ච වෛද්‍ය ක්‍රමයක්. මේ රෝග ලක්ෂණ කියන්නේ රෝග ලක්ෂණය තුලින් තමයි අපි රෝගයක් හඳුනාගන්නේ. එතකොට මේ රෝග ලක්ෂණ අපි රෝගියාගේ පුද්ගලයාට මේ රෝග ලක්ෂණ වෙනස් වෙනවා. කෙනෙක් කියන්න පුළුවන් යාට උදේවරුේ හති වැඩි වෙනවා කියලා. තවත් කෙනෙක් කියන්න පුළුවන් රාත්‍රී කාලයේදී වැඩි වෙනවා කියලා. සමහරක් තව කෙනෙකුට කියන්න පුළුවන් ඇවිදිනකොට හති කියලා. එයාට ඇවිද ගන්න බෑ, වැඩ කරන්න බෑ. සීත කාලයට වැඩි කියන්න පුළුවන්. මේ නොයෙකුත් රෝග ලක්ෂණ අපි අරගෙන මේ රෝග ලක්ෂණ හෝමියෝපති වල පදනම තියෙන්නේ රෝග ලක්ෂණ වලට සමාන වූ ඖෂධය අපි තෝරා ඒ රෝගියාට අපි දීම තුලින් අන්නේ ඖෂධ සතු ශක්තිය ඒ ශරීරවල ක්‍රියා කිරීම තුලින් ඒ රෝග මූලය ඒ ශරීර වලින් ඉවත් කිරීමක් සිදු වෙනවා. ඒ රෝග මූලය ඉවත් කිරීම තුලින් ඕනම අසාත්මිකතාවයකට ශරීරයක් හැඩ ගැස්සීමක් මේ තුලින් වෙනවා. එහිදී හතිය වගේ දේ සම්පූර්ණයෙන් ශරීරයෙන් ඉවත් යාම, ඒක රෝග මූලයේ බිඳී යාමත් එක්ක සම්පූර්ණ සුවය මේගොල්ලන්ට ක්‍රමයෙන් සතිය 2 3 4 5 මාසය යනකොට එයාලා මාසය 2 3 යනකොට එයාලගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය යථා තත්ත්වයටපත් වීම තුලින් අර රෝග මූලයේ ඉවත් වීම තුලින් සම්පූර්ණ සුවය ගත හැකි වෙනවා. ඔබ ඇදුම රෝගයෙන් පීඩා විඳි අයෙක් නම් ඔබට මම හිතන්නේ වටිනා කින පණිවිඩයක් වෛද්‍යතුමිය ලබා දුන්නේ. ඉතින් ඔබ තවත් කල් වේලා අරගන්න නැතුව ඔබට පුළුවන් වෛද්‍යතුමිය මුණ ගැහිලා මේ රෝගී තත්ත්වය සඳහා ඔබට ප්‍රතිකාර අරගෙන ඒ රෝගී තත්ත්වෙ නිටාට සුවපත් භාවයට පත් කර ගැනීම හැකියාව පවතින යතන මම ඔබතුමියගේ මේ අතුරු ප්‍රශ්නයක් වශයෙන් විමසීමක් කරනවා. මේ ඇදුම රෝගී තත්ත්වය වැළඳෙන්න යම්කිසි වයස් මට්ටම් තියෙන නැත්නම් ලොකු කුඩා බාලමාලු ඕනෑම කෙනෙකුට මේ රෝගී තත්ත්වය ඇතිවීමේ හැකියාවක් තිබෙනවද වෛද්‍යතුමියනි? අද සමාජයේ බහුලව ගත්තොත් කුඩා ළමයින්ටත් වයස්ගත පුද්ගලයන්ටත් 140කට 50ට අධික 120කට අධික සංඛ්‍යාවකට මේ පවතිනවා. එහිදී වයස් ભેදයක් නැහැ. එක එක්කෙනාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය පවතින ඒ තත්ත්ව මතයි මේක බලපෑම ඇති කරන්නේ. ඔබට වැඩසටහන ආරම්භ අතර වාරයේ ඉදිරියේ දිස්සන දුරකථන අංකයට කතා බහ කරලා වෛද්‍යතුමීන් දිනයක් සහ වේලාවක් වෙන් කරවාගෙන ඔබට පුළුවන් හෝමියෝපති වෛද්‍ය මධ්‍යස්ථානට ගිහිල්ලා ඒ අවශ්‍ය කරන ප්‍රතිකාරය වෛද්‍යතුමී මුණ ගැහිලා ලබා ගන්න. ඉතින් මේ මොහොතේදී අපි ඔබට ආරාධනය කරනවා මේ දුරකථන අංකය සටහන් කරගන්න. මේ මොහොතේත් ඔබට පුළුවන් කතා බහ කරන්න. කතා බහ කළ සියලුම තොරතුරු අනිවාර්යෙන් ලබා ගන්න පුළුවන් හෝමියෝපති වෛද්‍ය ක්‍රමයේ පිළිබඳව. ඉතින් ඒ කාරණාව මතක් කරමින් බොහෝ අය කතා බහට ලක් වෙන වැඩසටහන පුරාවට වැඩි ප්‍රතිචාර ලැබිච්ච කාරණාවක් තමයි ආතරයිටිස් රෝගය. විශේෂයෙන්ම මේ රෝගී තත්ත්ව නිසා පීඩාවන් විඳි බොහෝ පිරිස් වෛද්‍යතුමිය මුණ ගැහිලා ප්‍රතිකාර ලබාගෙන සුවපත් භාවයට පත් වී තිබෙනවා. ඒ නිසා තමයි
ලංකාවේ විවිධ වූ ප්‍රදේශවලින් අය සොයාගෙන මේ සඳහා ප්‍රතිකාර ලබා ගන්න ඉන්නේ. මොකද ඒ රෝගී තත්ත්වයේ තිබෙන වේදනාත්මක ස්වභාවය, ඒ වගේ මෙහි තියෙන දරුණු බව දන්නේ ඒ වැළඳිච්ච කෙනෙක්. ඒ නිසා ආතරයිටිස් රෝගය සඳහා ප්‍රතිකාර කිරීම සඳහා මේ ඊ타මත්ම දක්ෂ වෛද්‍යවරියක්. ඒ නිසායි අපි මේ වැඩසටහන තුලින් අපි කතා බහ කරන්නේ. වෛද්‍යතුමීනි, අද දවසෙත් ඔබ තුමීගෙන් බලාපොරොත්තු වෙනවා මේ අලුතින් අප වැඩසටහනට සම්බන්ධ වෙන අය බොහෝ පිරිසක් සිටින්න පුළුවන් මේ නව වසරේදී. නිසා මේ කුමක්ද මේ ආතරයිටිස් රෝගී තත්ත්වය? මේ සඳහා හෝමියෝපැති වෛද්‍ය ක්‍රමයේ තුල ප්‍රතිකාර තිබෙනවද? ආතරයිටිස් රෝගී තත්ත්වය කියන්නේ සන්ධි ප්‍රදාහක තත්ත්වයක්. මෙහිදී අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය මේට ගොඩාක් බලපානවා. මෙහිදී ආතරයිටිස් රෝගයේ සන්ධි ප්‍රදාහක තත්ත්වය ඇතුළු පුද්ගලයාගේ ශරීර සංඝටක ව්‍යුහය රසායනික සංයුතීන් මැනවින් විදහා දක්වන රෝගී තත්ත්වය තමයි මේ ආතරයිටිස් රෝගී තත්ත්වය කියන්නේ. විවිධාකාර ආතරයිටිස් වර්ග ගණනාවක් තිබ්බත් සමාජයේ බහුලව දක්න ලැබෙන්නේ ඔස්ටියෝ ආතරයිටිස්, රුමටොයිඩ් ආතරයිටිස් වගේ ඒ වර්ග දෙක. ඔස්ටියෝ ආතරයිටිස් අපි ගත්තොත් ඔස්ටියෝ ආතරයිටිස් වලදී කොහොමත් මේ ආතරයිටිස් ගත්තොත් මෙහිදී සන්ධි දෙකක් අතර ක්‍රමක්‍රමයෙන් කාට්ලේජ් ගෙවීම නිසා ඊට පස්සේ මේ අස්ථි තෙරපීමකට භාජනය වීම නිසා මෙහිදී ඇතිවන රසායනික විපර්යාසත් සමග මේ සන්ධි ඉදිමීමකට, ඒ වගේම ඇවිදිනකොට චරචර ගාලා එන ශබ්දය, ඒ වගේම උදේ නැගිටිනකොට එකපාරට නැගිටලා ඇවිද ගන්න බැරිකම මෙතනින් අතර වෙන්නේ මේක ක්‍රමක්‍රමයෙන් අපේ ශරීරයේ පුරාම සන්ධි ස්ථාන අතර මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන් බොහෝ කට්ටියට. මේ තත්ත්වයන් නිසා අපේ මේ රසායනික සංයුතින් වෙනස් වෙනවා අපේ ශරීරයේ. එතෙන්දී අපි ගත්තොත් ෆුල් බ්ලඩ් කවුන්ට්, ඒ වගේම ESR, රුමටොයිඩ් ෆැක්ටර් මේ වගේ දේවල් වලදී එහිදී ඉහළ යාමක් දකින්න පුළුවන්. ඒ වගේම ශරීර සංඝටක ව්‍යුහයත් මේ සමගම වෙනස් වීමක් සිද්ධ වෙනවා. කාලයක් සමග අපි මේ වේදනාව විතරක් පාලනය කරගෙන යෑම තුලින් මේ කට්ටියගේ ශරීරයේ ඇතුළාන්තයේ ඒ සිදුවන ක්‍රියාදාමයේ එලෙසින්ම වැඩි වී යාමත් සමග මේ අයට ක්‍රමක්‍රමයෙන් අර ශරීර සංඝටක ව්‍යුහය පවා වෙනස් වීමකට පත් වෙනවා. එතෙන්දී අද හොඳට ඇවිදගෙන යන ලෙඩා කාලයත් එක්ක යනකොට යාළගේ අස්ථි වක්‍ර වෙලා ඇද ගැහිමකින් පැත්තකට බර වෙලා ඒගොල්ලෝ ඇවිදගෙන යන අවස්ථා එනවා. මේ වගේ මේ අයට බහුකාලීනව ඊට පස්සේ කොන්ද පවා තෙරපීමකට ලක් වෙලා ඊට පස්සේ ස්නායු ආබාධ වලට පත් වෙනවා. මේ තත්ත්වය බෙල්ල ඇතිවීම තුලින් යාළගේ ඊට පස්සේ cervical spondylosis කියලා ඒ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කොන්ද මේ කුමන අස්ථියක හෝ මේ සංඝටකවල වෙනස් වීම, අස්ථි දිරා යෑම, මේ වගේ මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ මේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ඒ වෙනස් වීම වලට දක්වන ප්‍රතිචාරයත් එක්කයි. හෝමියෝපති වෛද්‍ය ක්‍රමය තුලින් කරන්නේ අපි රෝග ලක්ෂණ ගන්න. හැම රෝගියෙකුටම එයාලගේ ගති ලක්ෂණ තියෙනවා, උරුමකම් කියන. මේ හැම රෝගියෙකුටම එයාට ඒ රෝගයත් සමග එයාගේ රෝග ලක්ෂණ වෙනස්. එතකොට මේ හැම රෝගියෙකම ඒ රෝග ලක්ෂණ අපි සැලකිල්ලට අරගෙන හෝමියෝපති වල තියෙන සමාන දේ සුවපත් යන පදනම මත ඒක ඒ අනුව ඒ සමාන ඖෂධය ඔවුන්ට දීම තුලින් අර උන්ගේ ඒ අසමතුලිතතාවයට පත් වෙලා තියෙන ඒ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ක්‍රමක්‍රමයෙන් සමතුලිතතාවයකට පත්වීමක් වෙනවා. මේ තුලින් අර ගෙවුණු කාටිලේජ් ක්‍රමක්‍රමයෙන් එයාලගේ වැඩිවීමක් වෙනවා. ඒක දශමෙන් දශම එහෙම සතියෙන් දෙකෙන් තුනෙන් හතරෙන් ඒ වගේ. එහෙම වෙන ක්‍රමක්‍රමයෙන් සෛලෙන් සෛල වැඩිවීමක් වෙනකොට එයාලගේ ඒ වේදනාවත් ඒකම ඉවත් යනවා. මෙහිදී ඒ වගේම ඇද ගැසුණු පාද පවා ශරීර සංඝටක ව්‍යුහයන් පවා ඒ අපි ප්‍රතිශක්තිකරණ පද්ධතිය යථා තත්ත්වයට ගෙනීම තුලින් ඒවා පවා යථා තත්ත්වයට සැකසීම තුලින් අද පාද ඇද ගහලා එන අම්මලා තාත්තලාගේ පාද පවා ක්‍රමක්‍රමයෙන් යථා තත්ත්වයට සැකසීම සිද්ධ වෙනවා. මේ තුලින් ඒ ලෙඩාගේ වේදනාව නැති වෙන්නේ අර රෝග ලක්ෂණයත් සමග රෝග මූලය සම්පූර්ණයෙන්ම ඉවත් කිරීම තුලින්. ඒ යථා තත්ත්වයට ගෙනීම තුලින් යාගේ ස්නායු තෙරපීම්, ඒ වගේම අස්ථි දිරා
ව්‍යායාම මේ වගේ හැම දෙයක්ම එයාලගේ සම්පූර්ණ ශරීරය තුලින් රෝග මූල ඉවත් යාම තුලින් එයාලා සම්පූර්ණ සුවතාවයට පත් වෙනවා කියන්නේ හෝමියෝපති වෛද්‍ය ප්‍රතිකාර තුලින් කිසිම අතුරු ආබාධයක් නැතුව සම්පූර්ණයෙන්ම ඕනම කෙනෙකුට මේ ආතරයිටිස් රෝගයේ වේදනාව විඳින්න නැතුව සම්පූර්ණයෙන් සුව කරගත හැකි මාර්ගය හෝමියෝපති වෛද්‍ය ක්‍රමයයි. අනුෂා හේමකුමාර වෛද්‍යතුමිය සඳහන් කිරීමක් කළ විශේෂයෙන් ඇත ගැසුණු පාද නැත්නම් ඇස්ති නැවත යථා තත්ත්වයට පත් කරන්නට ඒ වගේම ගැට ගැසුණු නහර නැවත යථා තත්ත්වයට පත් කරන්න මේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමය තුළ හැකියාව තිබෙනවා කියලා මම හිතන්නේ සමාජයේට මෙය ඉතාමත්ම වාසනාවන්ත ආරංචියක් සතුටුදායක ආරංචියක්. ඒ නිසා වෛද්‍යතුමියට තවදුරටත් පැහැදිලි කිරීමක් කරන්න ඇත්තටම ඇද ගැසුණු අස්ති නැවත යථා තත්ත්වයට පත් කරන්නට ඒ වගේම ගැට ගැසුණු නහර නැවත යථා තත්ත්වයට ශල්‍ය කර්මයකින් තොරව නැවත යථා තත්ත්වයට පත් කරන්න හැකියාවක් තිබෙනවද මේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමය තුළ? ඔව් හෝමියෝපති වෛද්‍ය ක්‍රමය තුළදී මම කිව්වේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය යථා තත්ත්වයට සකසන්නේ අසාමාන්‍ය වූ ශරීර සංඝටික ව්‍යුහයන් සමග අසාමාන්‍ය රසායනික සංයුතින් මේ සියල්ලමයි. මෙහිදී රෝගියාගේ ඒ ඇදගැසුණු පාද අපේ ඖෂධත් සමග ක්‍රමක්‍රමයෙන් එයාගේ යථා තත්ත්වයට සැකසීම වෙනවා. ඒ වගේම රෝගියෙක් නහර ගැට ගැහිලා යාලා හුඟක් වෙලාට ඔය ආතරයිටිස් ලෙඩ වෙන්නේ නහර ගැට ගැසීමත් එක්ක පාද ඉදිමුම් සහිතව. මේ අයගේ නහර ගැට ගැසීමක් කියන්නේ කපාටවල දුර්වලතාවයක්. එයාගේ රෝග ලක්ෂණ අපි අරගෙන ඒ දෙන ඖෂධ මගින් එකක් කියලා නෙවෙයි. එයාගේ මුළු සම්පූර්ණ ශරීරෙම යථා තත්ත්වයට සැකසීම වෙන්නේ. මෙතෙන්දී ගැට ගැසුණු නහර පවා යාගේ ලිහිල් වෙලා පාදවල තියෙන ඉදිමුම් ගතිය අඩුවීමත් ඒ ගැට ගැසුණු නහර සුවවීමත් මේ තුලින් සිද්ධ වෙනවා. ඒ වගේම ඇදගසුණු පාද යථා තත්ත්වයට සැකසීම අස්ති පටක පවා යලි යථා තත්ත්වයට සැකසීම නිවැරදි ආකාරයට ශරීරයේ නිරෝගී වීම මේ ප්‍රතිකාර ක්‍රමය තුලින් සිද්ධ වෙනවා. අද කතා කරන මේ ගුණවතී පාද ඇද ගහලා ආපු රෝගියෙක් අස්ති හොඳටම දිරලා ආපු රෝගියෙක්. නමුත් අද ඇය පාද ඇද නැතුව ඇද වේදනා නැතුව ඇගේ යථා තත්ත්වයට ඒ අස්ති සැකසලා කාට්ලේජ් හැදිලා තියෙනවා. මේ හෝමියෝපති වෛද්‍ය ප්‍රතිකාර තුලින් අනික අතුරු ආබාධ කිසිම දෙයක් නැහැ, වේදනානාශක මොනවත් නැහැ. ඒ රෝගී තත්ත්වයේ යථා තත්ත්වයට සැකසීම ශරීරය තුලින් සිදුවීම තුලින්ම අර රෝග ලක්ෂණ පහව යාමත් සමග රෝග මූලය මේ ශරීරය තුලින් ඉවත් යාම තුලින් රෝගියා සම්පූර්ණයෙන්ම සුව වීමයි හෝමියෝපති වෛද්‍ය ප්‍රතිකාර ක්‍රමය තුල තියෙන්නේ. එහෙමයි අද දවසේදී අපි වැඩසටහන මෙලෙසින් නිමවටපත් කිරීමට සූදානම් වෙන්නේ. නැවත වරක් මතක් කරන්න හෝමියෝපති වෛද්‍ය මධ්‍යස්ථානයේ ඔබට කතා බහ කරන්න පුළුවන්. කතා බහ කරලා දිනයන් සහ වේලාවන් වෙන් කරගෙන වෛද්‍යතුමිය හමු වෙලා අවශ්‍ය කරන ප්‍රතිකාර ඔබට ලබා ගන්න පුළුවන්. බොහොමත්ම කරුණාවන්ත කාර්ය මණ්ඩලයක් ඉන්නේ. ඔබට අවශ්‍ය කරන සියලු තොරතුරු ලබා දෙවි. ඒ වගේම තමන් කොහොමද මේ ගන්න ඖෂධ පාවිච්චි කරන්න කියන ඒ කරුණු කාරණා සියල්ලක් බොහොමත්ම කරුණාවෙන් ලබා දෙන බොහොමත්ම කාර්යශූර අවංක නිහතමානී කාර්ය මණ්ඩලයක් ඉන්නේ. ඒ කාරණාත් අපි මේ මොහොතේදී මතක් කරනවා. එහෙමනම් අද දවසේ මේ සූදානම් වෙන්නේ වැඩසටහන නිමාවටපත් කරන්න එළඹෙන පුන් පොහෝ දිනේදී හමු වීමේ බලාපොරොත්තු වෙමින් අද දවසේ අපිත් එක්ක මේ සියලු කරුණු කාරණාම කතා බහ කරේ දෙහිවල ගල්කිස්ස මහනගර සභාවේ හෝමියෝපති වෛද්‍ය මධ්‍යස්ථානයේ ස්ථානභාර වෛද්‍ය නිලධාරිණී අනුෂා හේමකුමාර වෛද්‍යතුමිය එතුමිට අපි නිරෝගී සුව සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනාවෙන් තවදුරටත් මේ වෙනු මෙහෙවරයන් සිදු කරන්න ඔබතුමියට ශක්තිය ධෛර්ය ලැබේවා කියලා බොහොමත්ම අවංකව ප්‍රාර්ථනා කර සිටිනවා. එවනම් අද දවසේ අපි වැඩසටහන නිමවටපත් කරනවා. හැමදෙනාටම තෙරුවන් සරණයි. මම ගුණවතී මං කහතුඩින් ඉඳලා ආවේ. මට ඇවිද ගන්න බැරුව මගේ ජීවිතෙත් එපා වෙලා මම ආවේ. මේ හෝමියෝපති ડોක්ටර්ගෙන් බෙහෙත් ගත්තා. මට දැන් හොඳටම සුවයි. මගේ කකුල ඇද වෙලා තියෙන දැන් කකුලුත් හොඳ වෙලා තියෙන්නේ. මේ කාටිලේජෙත් හොඳ මේ වැඩිලා දැන් තියෙන්නේ. මට දැන් හොඳටම සුවයි. ડોක්ටර් බුදු වෙන්න ඕනේ මායි මේ දණස් දෙකයි මගේ ඇඟපතේ තියෙන හැම වේදනාවක්ම අඩු කළාට. මම ඉන්ද්‍රාණි කුසුම් පෙරේරා දැනට වයස අවුරුදු 70ක් වෙනවා. මම පරණ සෞඛ්‍ය සේවිකාවක් ඉඳලා ඒ සේවයෙන් නැවතුණාට පස්සේ විශේෂිත ළමයි සම්බන්ධව වැඩ කරලා ළමයිගේ පාසල්වල සහ ආයකික ආයතනවල මෙහෙම ඉන්නකොට මට එක ආයතනයකදී ඊට ඉස්සෙල්ලා මම පාකිස්තානෙත් වැඩ කෙරුවා මානසික රෝග ළමයි එක්ක.
ලංකාවට ආවට පස්සෙත් ඒ ළමයි එක්ක වැඩ කරමින් ඉන්නකොට මට මේ පොඩි ඇක්සිඩන්ට් එකක් වුණා. ඒ කියන්නේ බිත්තියක තිබිච්ච ඇණයක මගේ ඇඟිල්ලක් මුද්ද පැටලිලා එතන පොඩ්ඩක් වේදනාවක් ඇති වුණා. වේදනානාශක ගෑවට හරි ගියේ නෑ. දෙවෙනි දවසේ අත ඉදිමෙන්න පටන් ගත්තා. එතකොට මට මතක් වුණා කලින් මට මගේ ඥාතියෙක් කියලා තිබුණා මෙහෙම හෝමියෝපති කියන වෛද්‍ය ප්‍රතිකාරය ගැන. ඉතින් මම පොඩි සුළු ආබාධ වලට ආවේ නැහැ. නමුත් මට මතක් වුණා පාකිස්තානයේ මේ වෛද්‍ය ප්‍රතිකාරය හරියට හුඟක් අය පාවිච්චි කරනවා. ඒ කියන්නේ සමහර පවුල්වල වෛද්‍යවරුත් ඒගොල්ලොත් මේ හෝමියෝපතික් මේ බෙහෙත පාවිච්චි කරනවා. ඒක මතක් වෙලා මම ආවා මේ දෙහිවල තියෙන මේ හෝමියෝපතික් වෛද්‍ය මධ්‍යස්ථානයට. ඒ ඇවිල්ලා ඒ වෛද්‍යතුමියත් එක්කත් කතා කරලා මගේ අතේ ආබාධය දැක්කහම එතුමිය මට දුන්නා මේ ගාන්න බෙහෙත් සහ බොණ්ඩ. දවස් 3ක් විතර යනකොට අතේ ඉදිමුම බැස්සා. ඊට පස්සේ ඇඟිලි නමා ගන්නම බැහැ. දිගටම ආවා. බෙහෙත් සතියෙන් සතියට මං ආවා. එනකොට කොහොම හරි මාස 3ක් විතර ගියා මට මේ ඇඟිලි ටික දිග අරගන්න. දෙහි කැල්ලක් තරම් මෙරිකන්න බැරි තරමට ඇඟිලි නැමිලා තිබුණේ. ඉතින් මේ සම්පූර්ණ සුවයක් ලැබුණා මගේ අතේ අමාරුවට. ඒ අතේ අමාරුවට ප්‍රතිකාර ගන්න ගම මට තිබිච්ච සුළු ආබාධ ඔය දනිස් කැක්කුම් ඒ වගේ දේවල් හිරි වැටීම් ගතියක් තිබ්බා. ඒ සේරමත් නැති වුණා මේ මාස 3 ඇතුළත මේ ප්‍රතිකාරය ගන්න ගම. කාලයක් මට මේ තිබිච්ච අමාරුවක් තමයි මේ සෙම හැදිලා මේ හතිය වීසින් එක. වීසින් එකට අවුරුදු 4ක් විතර මං නොයිකුත් මාදිරියේ මේ ඉන්හීලර් පාවිච්චි කරා. ඒක කරගෙන ඉන්න ගමන් මාතරදී ආයිත් මට වීසින් එක හැදුනා. මං කෙලින්ම ආවේ මේ දෙහිවල මේ හෝමියෝපති මධ්‍යස්ථානයට. පස්සේ වෛද්‍යතුමියත් එක්ක කතා කරාම ආපහු ඉන්හීලර් ගන්න ඕනේ නැහැ කියලා මට මේ බෙහෙත් පාවිච්චි කරන්න කිව්වා. දැන් ඇත්තටම මට ඒකිනුත් මට සම්පූර්ණ සුවයක් ලැබිලා තියෙන්නේ. ඉතින් මම කියන්නේ මේ බෙහෙත මේ අපිට ඉස්සෙල්ලාම විශ්වාසයක් ඇති වෙන්න ඕනේ මේ බෙහෙත ගැන. ඒ වගේම ලොකු ඉවසීමක් තියෙන්න ඕනේ. මේ බෙහෙතෙන් සුවය ලැබෙනවාමයි කියලා මේ ප්‍රතිකාරය පාවිච්චි කරන්නත් ඉතා පහසුයි. කිසිම අතුරු ආබාධයකුත් නැහැ. තවත් ශරීරයේ රෝග වලට බෙහෙත් ගන්නවා මම. ඒ අතර මට කිසිම ආබාධයක් ලැබිලා නැහැ. මේ ප්‍රතිකාර නිසා මට සුවය තමයි ලැබුණේ. ඒ වගේම මම දකින දැන් කවුරු හරි මොකක් හරි ආබාධයක් ගැන කියනවනම් වීසින් එක ගැන හරි කකුල් කැක්කුම් ඕවා කියනවනම් මං කෙලින්ම යාලට මං දැනගත්ත ගමන් කතා කරනවා. මොකද මට ඒ තරම් විශ්වාසයක් තියෙනවා මේ බෙහෙත් ගැන, මේ ප්‍රතිකාරය ගැන. එයාලටත් මං කියන්නේ මෙන්න මෙහෙම තැනක් තියෙනවා යන්න. කැමති නම් යන්න ගිහිල්ලා මේ ඕගොල්ලන් ඉවසීමෙන් විශ්වාසයෙන් මේ ප්‍රතිකාරය ලබා ගන්න. දැන් එහෙම කියපු ගොඩාක් අය මට හම්බ වෙන අය එක තැන්වලදී මට හම්බෙන අය ඒවපු අය මට කියනවා මට ගොඩාක් පින් දෙනවා. ඉතින් මම කියනවා පින් දෙන්න එපා. මම කරේ ඕගලන්ට ඒ සුවය ලබා ගන්න මාර්ගයක් පින්නුවේ. ඉතින් යාලට දැන් ගොඩාක් සුවය ලැබමින් ඉන්න අය කියනවා දැන් ගොඩාක් සුවයි කියලා. ඒ වගේම මගේ නංගි කෙනෙක් හොඳටම ආතරයිටිස් කකුල් ඉදිමිලා හොඳටම එයාට මේ ඉදිමෙනවා හොඳටම කකුල් දෙකම. එයාත් ඇවිල්ලා ගොඩක් මාස ගාණක් අවුරුද්දකට කිට්ටුව මේ වෛද්‍යතුමිය ළඟට ඇවිල්ලා බෙහෙත් ගත්තා. දැන් එයා ඉන්නේ විදේශ රටක. මේ එයා සම්පූර්ණ සුවය ලැබලා තියන්නේ ඒ කකුල් ඉදිමීම සම්බන්ධව. ඉතින් මට කියන්න තියෙන්නේ මේ ඇත්තටම මේ වෛද්‍ය ප්‍රතිකාරය ඉතාමත්ම පහසුවෙන් ගන්න පුළුවන්. විශ්වාසය තියෙන්න ඕනේ, ඉවසීම තියෙන්න ඕනේ. එහෙනම් සම්පූර්ණ සුවය ලැබෙනවා.